ලෝකෙ ගිහින්ද මන් දන්නේ නෑ අප්පා කෙල්ලොන්ට කියලා මේව දාගන්න ඉන්නකො මම මුව අල්ල ගන්න හදනවා. උෂාන් කොහෙද ඉන්නේ අප්පා? මේක අදත් බොරු මොන හරි කියලා ගෑනුන් ටික ෆේෂල් දාගෙන හොරෙන් ගිහිල්ලා ඕක තමයි කරන්නේ මන් නැති වුණාම ගිහිල්ලා. කොහෙද ඉන්නේ? උෂාන් මොකද ඔබ බොරුවට බෙරිහන් දෙන්නේ? මේ ගෙවල් වල මිනිස්සුත් ඉන්නවා. මොකද්ද වෙලා තියෙන ප්‍රශ්නේ මොකද්ද කියන්නකෝ? ප්‍රශ්න මොකද්ද කියලා අහන්නේ හලෝ තමුසේ කොහෙද මේ ගිහින් තියෙන්නේ ගෑනුන්ට කියලා මූණ වල අත ගා ගන්න. ලැජ්ජ නැද්ද හලෝ මාවත් ගෙදර තියලා ඕක තමයි ගිහින් තියෙන්නේ ඔයා. අයියෝ හරි හරි අප්පා ඔච්චර කෑ ගහන්න නැතුව තේරෙන්න කියන්නකෝ මොකද්ද වෙලා තියෙන්නේ කියලා. බොරුවට කෑ ගහන්න එපා ඔහොම. මොකද්ද කියලා අහන්නේ අප්පා ඔයාට මතක නැද්ද ඔයා කරපු දේවල්? ඒවා මතක නෑ ඉතින් ඔයාට. මේ බලලා හැමෝම දැකලා තියෙන්නේ මේ දේවල්. මට මගේ යාළුවෝ හැමෝම එවන මොකද්ද මේ උෂාන් කොහෙද මේ ගිහින් තියෙන්නේ කියලා. ලැජ්ජ නැද්ද අප්පා මටත් ලැජ්ජ කරන්න ඉඳගෙන. අයියෝ ළමයෝ ඔයා මේ මේක දැකලාද කියවන්නේ? මං මේ පැලවත්තේ ඩී සැලූන් එකට ගිහලා ෆේෂල් එකක් දාගත්ත ගමන් තමයි මේ ෆොටෝ එක දැකලා තින්නේ. ඔයා මේ හැමෝම එවන ඒ වලට බොරුවට කුලප්පු වෙනවනේ. ඉතින් මේක බලන ඔයත් කුලප්පු වෙන්නේ නැතුව මේ කතාව ඉවර වෙනකම්ම අහන්න. ඉතින් ඔන්න අපි ආවා පැලවත්තේ ඩී සැලූන් එකට. ඔන්න පටන් ගනිද්දිම කියනවා මේ වීඩියෝ එක ඔයා අනිවාර්යයෙන්ම සේව් කරලා තියාගන්න. Hi. Hi, good morning, good morning, sir. Good morning. ඔන්න අපි ශ්‍රීදේවිත් එක්ක ආවා. අපි මේ ඇපොයින්ට්මන්ට් එක දැම්මේ 11 o'clock වලට. කොහොමද වැඩේ වෙන්නේ අද? Hydra facials and pedicure. Pedicure එක දැම්මේ. Right, okay. ඉතින් අපි ඩී සැලූන් තෝරගන්න විශේෂ හේතු දෙකක් තියෙනවා. ඒ එක හේතුවක් තමයි Popular Awards 2025 most popular saloon එක විදියට අවෝඩ් එක දිනාගෙන තියෙන්නේ සැලොන් ඩීස්. එතකොට දෙවනි හේතුව තමයි ලංකාවේ එකම සැලූන් එක 5 star rating තියෙන ෆ්ලැග්ෂිප් බ්‍රාන්ච් එක වෙන මේ පැලවත්ත බ්‍රාන්ච් එක. දන්නවද වැඩක්? ඩී සැලූන් කොච්චර ජනප්‍රිය වුණත් මිනිස්සුන්ට දරා ගන්න බැරි මිල ගණන් කියන්නේ නෑ. ඒ වගේම ඩී සැලූන් එකෙන් යූස් කරන බ්‍රෑන්ඩ් සේරම ඉන්ටර්නැෂනලි සහ ලෝකලි ලීඩින් බ්‍රෑන්ඩ්. ඒ නිසා බය වෙන්න කිසි දෙයකට අවශ්‍ය නෑ. ඒ වගේම ඔයා සැලූන් එකට එනවා නම් ඇපොයින්ට්මන්ට් එකක් දාලාම ඔයාට වේටින් ලිස්ට් එකේ ඉන්න ඕනේ නෑ. ඒ මොකද ඩී සැලූන් එකේ ඉන්නේ කොලිෆයිඩ් සීනියර් ස්ටාෆ් එකක් නිසා. මට දාපු ෆේෂල් එකත් නවීන උපකරණ වලින් උසස් තාක්ෂණය යොදාගෙන කරන නිසා වැඩේ පටන් ගත්ත ගමන් මට පොඩි නින්දකුත් ගියා. මේන් ඉන්නවා අපේ ශ්‍රීදේවි කෙල්ල. මෙයාට නම් කරන්නේ හයිඩ්‍රා ෆේෂල් එකක් සෝතිස් බ්‍රෑන්ඩ් එකෙන්. ඉතින් මේ ලෝකෙ ඉන්න ඕනම කෙල්ලෙක් ආස ලස්සනට ඉන්නනේ. ඉතින් ඒ නිසා තමයි මම ශ්‍රීදේවිවත් ඩී සැලූන් එකට එක්කගෙන ආවේ. ඉතින් ඒ වගේම අපි ඩී සැලූන් එකෙන් පෙඩිකියුර් එකකුත් දාගන්න කල්පනා කරා. මොකද මෙයාලා ලයිකොන් වගේ ඉන්ටර්නැෂනල් ලීඩින් බ්‍රෑන්ඩ්ස් යූස් කරන නිසා. පේනවනේ අපේ ශ්‍රීදේවි කෙල්ලගේ කැට් වෝක් එක. ඒ විතරක් නෙවෙයි යාළුවනේ. ඔයාලා දකින මේ ට්‍රීට්මන්ට් එක ගන්නත් අපිට ගියේ රුපියල් 3500ක් වගේ පුංචි ගාණක්. ඉතින් ඩී සැලූන් එකේ ඉන්න ප්‍රොෆෙෂනල් සීනියර් ස්ටාෆ් එකක් ඉන්න නිසා අපේ ට්‍රීට්මන්ට් සේරම හරි ගානට ලස්සනට අපිට කරලා දුන්නා. ඉතින් මේක දකින ඔයත් අනිවාර්යෙන්ම එන්න ඕනේ ඩීස් hair beauty and bridal salon එකට.